එදිනෙදා ඔබේ මුළු සිරුරටම රැකවරණයක්. සුදේශී කොම්බ සබන්. අන්න කලින් මිලමෙ හාමුදුරන්ට දැනගන්න ඕන දේවල් කියා පිය අපිට බවුමු. අනේ බල්ලන්නේ. කොනක අප්‍රාද අනේ මන්න අඳුරේ නෑ හඳුරනේ. ඊගෙන ආරංචිලා නැතු ඇති මා හිතන්නේ. හා. එහෙනම් ඒකත් අන්තරස්ථාන වෙලා. පෞගේ සංගේ ඉඳලා එක එක අන්තරස්ථාන වෙනවා. නමුත් මුන් කොයරි හැංගිලා මොකක් හරි පෙරලියක් කරන්ටයි හදන්නේ. අනේ අපිට නම් මේ වගේ නබම රේනෝක තේරුමක් නෑ හඳුරනේ. එහෙනම් ඔබ මොකක් කියන්නද ලඟුනේ? තව පදවත් කරනවා කියලා විච්චයට මේත් වෙන විදිය ඔත්තුත් ලැබිලායි තියෙන්නේ. සම්න දෙයක් අටහොල්ලලා කිව්වනම් ඉවරයිනවා. මේ මිනිස්සයා මොකුත් දන්නේ නැහැ. කියන්නේ කොහොමද හාමුදුරනේ? කියන්නේ නැත්නම් ඌත් මට විරුද්ධ හින්ද නෙවෙයි කියලා තොපි කොහොමද දන්නේ? බරුණත් රාස් නොදෙන්නේ තමුණුත් ඒ වරදට සම්බන්ධ හින්ද නොවේද? හන කටුව පිටේ තිබ්බම කියවේ. බලමු බලමු. තියපෝ කියපන් දන්නේ මේ මොකදලි අපේ අයියන්ඩි මහනිලමෙට තනි පිංකම් කරලා වැඩක් නෑ බොල වෙදරාල උඹ අපිට පණට පණ දෙන්න විශ්වාසෙන් ජීවත් වෙච්ච මිනිස්සයා නැත්තම් උඹ ගහලා එලෝලා මේ වැදගත් වැඩේට මැද්දට පැනලා කරදර කරා. බල දන්නවා මම නම් මගේ පාර හරස් කරපු එකෙකුට මොන මොන දඬුවම් නොවිඳ යන්න දුන්නද කියලා. මගේ හොස්ස ළඟින් මැස්සෙක් ගියොත් උගේ අවසාන. තෝ. බල දන්නවා අපේ මහනිලමේ අයියන්ඩි වුණාට ධාර්මිෂ්ඨ මිනිස්සෙක්. ඒකෙන් ප්‍රයෝජනෙට අරන් උන්දව සෙල්ලමට අරන් සමහරේ අර ආගන්තුකය කියලා එකෙක් ආවා ඌට දැන් ගුටි දීලා පත බාලා අපි තොලොංචු කරලා දැම්මා අපේ සීමාවෙන් එළිය ඒ වුණාට ඌ කොහෙට හරි වෙලා කුමන්ත්‍රණයක් කරනවා කියලා අපිට ඉංගි සංඥා ලැබිලා තියෙනවා සමහර මේ ගම්මානෙ ඉන්න බල්ලෝ බැල්ලියෝ කොළගුරු නදත් එවුන් ඌට හොරෙන් හොරෙන් අත්උදව් දෙන්න යනවා කියලත් අපිට ආරංචි වෙලා තියෙනවා මේ මහනිලමේ උත්තමයා රජ කාලේ තියෙන කූර දඬුවම් අයින් කරලා යහපත් උනේ තොපිට තියෙන කරුණා උඹලා මේ උත්තමයාගේ
අනුකම්පාව භූමිකම්පාව බවට පත් කරන මහා උත්තමයාගේ ලීලේ තොපි යකට යුද්ධය යොදවන බලයක් උනේ राजकीय उत्तम अगे नीति उठपान उमला दिन दड़ मे गम तुला Skin එක protect කරන nourished base එකක් Pond's Light moisturize එක fresh glow එකක් Nelly poshane adangu sunset black shine mage kes kalama clean karala shine karawanawa sunset black shine හැමරළම සැඩපාරද ඉපදීමියයි නමුත් ජලය සියලු උපතකින් සහ මරණයකින් නිදහස්ය ඒ සියල්ල වෙන වෙනමද එක්වද ශුන්‍ය වන්නේය යුක්ත වූ පැවැත්මකින් ශුන්‍ය වන්නේය අවලෝකිතේශර බෝධිසත්වයෝ तम प्रज्ञा पारमिता भावनावे यदि सिद्धा कल्ले उन्वांसेट शून्यतावे स्वभावे दकिन्नट पुलवन्नी एक क्षण हिम इतुमो सियलु बियन सह दुखिन मुदुन्नोय නොදන්නා බව දැන ගැනීම දැනීමේ ආරම්භයය. එම දැන ගැනීමේ ආරම්භක ක්ෂණයේදීම අවලෝකිතේශ්වර බෝධිසත්වයෝ මහා ප්‍රඥාව ලද්දා වූයි. සයුරදක සසරවුන් නදිය නවතිනු येक संत दियवर निवा मेयद असनु येक मेघयक वेय तुप वै तुहिन पिनिद तुप एपामनद दन बल नदिय तुप वन අතර සමුදුරක් තුපන වෙත සසර දැක සසලව මගිය අසනුව යෙහෙක කය මිදා නිවාගෙන මෙයද අසනුව याद वे ये तुप माफ तत तुप मवित एपामनद दन्बल गमन तुप वन अतर यान यत्न तुप मवित शरद समय आरंभे हाम सिसु अवशेष पत्र
රුක්ෂයෙන් ගිලිහි යාමත් සමග ඒ පිළිබඳ බීතියක් පහළනවන්නේ ඇයි? වසන්ත ගිම්හාන ඍතුවල මම ජීවත් වෙමි. දැඩි මහන්සියෙන් මාතෘ රුක්ෂය පෝෂණය කරනු සඳහා කාර්යශීලී වීමි. සැබවින්ම මහත් වූ කැපවීමකින් කාර්යශීලී වීමි. මාගේ සැලකිය යුතු ප්‍රමාණය රුක්ෂ අභ්‍යන්තරෙහි පවතින්නේය. එසේ හෙයින් මාගේ ස්වභාවය හා පැවැත්ම මෙම පත්‍රයේ පැවැත්මේ හා ස්වභාවයේ පමණක් වෙතැයි නොසිතනා ලෙස මම ඔබගෙන් ගෞරවපූර්වක ඉල්ලා සිටින්නෙමි. පත්‍රයේ සැබෑ ශරීරය යනු මාගේ ඉතා සුළු කොටසක් හා අංශුවක් පමණක්ම වේ. මම මුළු මනින්ම වෘක්ෂය වෙමි. මා දැනටමත් වෘක්ෂය තුළ ජීවත් වන බවද මම දනිමි. පොළොව කරා ආපසු ගිය ශිලීම මම නැවතද වෘක්ෂය පෝෂණය කිරීම ආරම්භ කරමි. මා ශෝක නොවන්නේ එම කාරණය නිසාය. මෙම වෘක්ෂය අතහැර ඒ වියෝවි මිහිකත සිපගනු සඳහා මා පාවෙන්නට පටන් ගන්නා කල්හි නැවත ඉක්මනින් හමුවෙමුයි. මම වෘක්ෂය අමතා කියන්නෙමි. එසේ නම් කිසිවක් නොඋපදින බවත් නොමැරෙන බවත් ඔබ දන්නා. ආයුෂ් කරාබු නැටි දන්තාලේපය ශක්තිමත් දත්ති බලකට. දත්තල සංවේදීතාවය නිසා ඇතිවන වේදනාව ඔබත් පරාජය කරන්න දව සෙන්සිටිව් එක්ස්පර්ට් බයි සිග්නල්. Thank you.
අපි මේ යන ගමන ගැන මහනිල මේ ආන්දරට නොකිය යන එක ලොකු නපුරකට හේතුවක්. ඉතින් ගෙල්ල. අපි දැන් මේ කොහෙද යන්නේ? සාස්තරයක් අහන්න. මට සාස්තරයක් අහලා ඇති ඵලෙ මොකද්ද? මං යන්නේ අපේ මහනිලෙමට මොකක් හරි කරදරයක් වෙන්න තියනවාද කියලා දැන්. එහෙම කියමුකෝ එහෙනම්. මොකද්ද එහෙම කියමුකෝ කියන්නේ? නැති උතුම් වෙන කවුරු ගැන ගිහිල්ලා මං සාස්තර අහන්නද? අපිට වටින්නේ නෑ මේ වගේ කතා බහ. ඒ වුණාට හඳුරෝනේ තමුන්නාන්සලාට මොනවා හරි කරදරයක් සිද්ධ වුණොත් ඒක අපටත් සිද්ධ වුණා වාගේ. යන් යන්. අපි මැනිකේ. මේ බඩ වැහන්ට බුරුලට රිද ඇඳ ගන්නට. මේ මෙහෙම ගෙනියන එක තමයි දැන් මට තියෙන රාජකාරිය. මෙයා